හායි කොහොමද යාළුවනේ? ඉතින් අදත් ඕගොල්ලෝ LB Tricks වල සාදරයෙන් පිළිගන්නවා. ඕගොල්ලෝ වීඩියෝ එකේ මුල දැක්කා වගේ අද මම ඕගොල්ලන්ට ගෙනත් තියෙන්නේ කාඩ් පැක් එක වෙනස් වෙන්නේ නැති වෙන්න ෂෆල් කරන්න පුළුවන් විදියක්. ඉතින් මම හිතනවා මේක ඕගොල්ලන්ට කාඩ් ගේම් වලටයි කාඩ් මැජික් වලටයි ගොඩක් වැදගත් වෙයි කියලා. ඉතින් අපි බලමු මේක කොහොමද කරන්න කියලා. අපි මේකෙදි කාඩ් පැක් එක අල්ල ගන්න ඕන විදියක් තියෙනවා. අපි අපේ දකුණු අතින් අපි කියන හුරු අතින් මෙන්න මේ විදිහට තමයි කාඩ් පැක් එක අල්ලගන්නේ. මාපට ඇඟිල්ලෙන් කාඩ් පැක් එකේ යටිනුත් යට මේ කෙරෝලෙනුත් මැද ඇඟිල්ලෙන් උඩ මේ පැත්තේ කෙරෝලෙනුත් මේ විදිහට අල්ල ගන්නවා. ඊට පස්සේ අපේ දකුණු අතේ දබර ඇඟිල්ලෙන් මේ විදිහට පොඩි කොටසක් කඩලා වෙන් කර ගන්නවා. මේ විදිහට මෙහෙම අල්ලගෙන මෙහෙම කොටසක් කඩලා වෙන් කරලා ගන්නවා. ඊට පස්සේ මෙහෙම වෙන් කරලා ගත්ත කොටස අපි මේ වම් අතට මේ විදිහට මේ වම් අතේ දබර ඇඟිල්ල මේ විදිහට මෙතන ඇතුලෙන් දාලා මේ විදිහට මේ අතට ඒ කොටස කඩලා ගන්නවා. එහෙම අරගෙන තවත් කොටසක් මේ අතින් මේ විදිහට කඩලා ගන්නවා. මේ විදිහට කඩලා අරගෙන ඊට පස්සේ මේ අතේ තියෙන කොටස මෙන්න මේක මැදින් මේ විදිහට තියාගන්නවා. තියාගන්න ගමන් අපේ මේ ඇඟිලි ටිකෙන් මේ යටකොඩ මේ විදිහට අපි වම් අතට ගන්නවා. මේ විදිහට වම් අතට අරගෙන අපේ මෙතන මැද ඇඟිල්ලෙන් මේ මැද තියෙන කොට මෙන්න මෙතනින් අල්ලලා මේ විදිහට අරගෙන මේ අතේ උඩ තියෙන කොට මේ කුඩට දාලා මේකට දාන්න. හරි මම තව පාරක් කරලා පෙන්නන්න. මේ විදිහට අල්ලගෙන මෙතනින් පොඩි කොටසක් කඩාගෙන ඒක මේ විදිහට අරගෙන තව කොටසක් කඩලා ඒක මැදින් ඒ කාඩ් ටික තියලා යට කාඩ් ටික මේ විදිහට අල්ලලා මැද කාඩ් ටික අපේ දකුණු අතේ මැද ඇඟිල්ලෙන් මෙතනින් අල්ලලා මෙහෙම වෙන් කරලා අරගෙන දකුණු අත මේ විදිහට කරකවලා දකුණු අතේ උඩ තියෙන කාඩ් ටික අපේ වම් අතට මේ විදිහට අල්ලගෙන මේක කරකවලා මේ ටික මේ කුඩින් තියලා මෙහෙම තියනවා. මම ඒක ස්පීඩ් කරලා පෙන්නන්නම්. කාඩ් පැක් එක වෙනස් වෙලා නැහැ. තිබ්බ විදිහටම මේ විදිහටම තියෙනවා. ඔයාලට ඉතින් මේක යූස් කරන්න පුළුවන් කාඩ් මැජික් කරනකොට කාඩ් පැක් එක වෙනස් වෙන්නේ නැතුව තියාගන්න. එතකොට කාඩ් සෙල්ලම් කරද්දී ඔකරි ගේම් එකක් සෙල්ලම් කරද්දී කාඩ් පැක් එක වෙනස් නොකර තියාගන්නේම ඔයගොල්ලන්ට මේක ගොඩක් උපකාරී වෙයි කියලා මම හිතනවා. මේක ඉතින් ස්පීඩ් කරනකොට ඉතින් කාටවත් හිතා ගන්න බෑ මොකද්ද මෙයා කරන්නේ කියලා. ඉතින් මම හිතනවා මේක ඕගොල්ලන්ට ගොඩක් වැදගත් වෙයි කියලා. කාඩ් පැක් එක වෙනස් වෙන්න තියෙන අනන්න. ඔයා අපේ YouTube channel එකට අලුතින් ආපු කෙනෙක් නම් subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලා මම ආරාධනා කරනවා. එහෙනම් තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙනකම් ඕගොල්ලන්ට සුබ දවසක්.